ආයුබෝවන් නුරස YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. දොඩොල් කිව්වහම අපිට මතක් වෙන්නේ කළු දොඩොල්නේ. ඉතින් වෙනසකටත් එක්ක කුරක්කන් දොඩොල් කෑල්ලක් කාලා බැලුවොත් මොකද? රසයෙන් වගේම ගුණයනුත් ඉහළයිනේ. ඔයාලට මගේ වීඩියෝ එක අවසාන වෙනතෙක් බලන්න කියලා ආරාධනා කරනවා. අවශ්‍ය ද්‍රව්‍ය පහළ description එකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි හදලා බලමු නේද? මම මෙතන කුරක්කන් ග්‍රෑම් 100ක් අරන් තියෙනවා. සීනි ග්‍රෑම් 100ක් අරන් තියෙනවා. උක්කු පොල් කිරි මිලිලීටර් 500යි. මාජරින් මේස හැන්දක් අරන් තියෙනවා. ලුණු තේ හැඳි භාගයක් අරන් තියෙනවා. ඔයාලා මුලින්ම තෙල් ටිකක් ගාලා ට්‍රේ එකක් ලෑස්ති කරගන්න. මම දැන් භාජනයක් අරගෙන කුරක්කන් පිටි ටික දාගන්නවා. සීනිත් ඒකටම දාගන්නවා. දැන් පොඩ්ඩක් කලවම් කරගමු. ඊට පස්සේ උකු පොල් කිරි ටික දාලා අපි හොඳට මේ ටික කලවම් කරගන්න ඕන. ඊළඟට මම භාජනයක් ලිපේ තියලා අපි කලවම් කරගත්ත මිශ්‍රණය දාගන්නවා. දැන් ලිප ඕන් කරගන්න. දැන් ලුණු ටිකත් මම දාගන්නවා. දැන් අපි දිගටම කලවම් කරගන්න ඕන. මේ බලන්න දැන් ටික ටික කුරක්කන් මිශ්‍රණය ඝන වෙනවා පේනව නේද? මේ ගානට ඝන වුණාම මාජරින් ටික දාගන්නවා. දැන් අපි මේ ටික හොඳට මිශ්‍ර කරගමු. මේ බලන්න දැන් අපේ දොඩොල් එක ගුලියට ඇවිල්ලා තියෙනවා. දැන් අපිට ලිපෙන් බා ගන්න පුළුවන්. දැන් මම දොඩොල් මිශ්‍රණය කලින් හදාගත්ත ට්‍රේ එකට දාගන්නවා. දැන් තුනී කරලා කෑලි කපන්න කලින් මේක හොඳින් නිවෙන්න තියාගන්න ඕන. මේ තියෙන්නේ මම හදාගත්ත කුරක්කන් දොඩොල් එක. මේක හරිම රසයි. ඒ වගේම හරිම ගුණයි. හවසට තේ එකක් බොන්න කියාපු කෑම. ඉතින් ඔයාලත් හදලා බලලා රසයිද කියලා මට කමෙන්ට් එකක් දාන්නකෝ. ඒ වගේම ලයික් එකක් දාලා මාව සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.